හෙලෝ හෙලෝ සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම අදත් මගේ YouTube channel එකට. ඉතින් මචං ඔන්න ඔයාලට අදත් ගෙනල්ලා තිනවා ගේම් එකට එන්න තියෙන අප්කමින් ඉවෙන්ට් සෙට් එකක්ම. ඉතින් අගෝස්තු මාසේ බූය පාස් එකක් තියෙනවා මේ සෙට් එකේ. ඉතින් අපි මේ සෙට් එක බලන්න දැම්ම යමු වීඩියෝ එකට. හරි මචං, ඉතින් මුලින්ම බලා ගන්න පුළුවන් අපිට මෙන්න මේ විදිහට RT Blue Bundle set එක ආයෙ රිටර්න් වෙන්න තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහ ඉවෙන්ට් එකකට තමයි ඉතින් රිටර්න් වෙන්න තියෙන්නේ. ඉතින් යුනිවර්සල් ටෝකන් ඉවෙන්ට් එකකට තමයි ඉතින් ඉවෙන්ට් එක ඩිසයින් වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ තවත් කිට් සෙට් එකම ඇඩ් වෙලා තියෙනවා එන්නේ ඉවෙන්ට් එකට. ඉතින් මෙන්න මේක රතු පාට බන්ඩල් එකකුත් ඇඩ් වෙලා තියෙනවා. ඊළඟට බලන්න පුළුවන් යාළුවෝ ඉතින් මෙන්න මේ ආක්ටික් බ්ලූ බන්ඩල් එකත් ඉතින් අපිට ළඟදීම එන්න තියෙන ඉවෙන්ට් එකක්. ඉතින් අපිට එනකොට එන්නේ යාළුවෝ යුනිවර්සල් ටෝකන් ඉවෙන්ට් එකකට බලා ගන්න පුළුවන්. ඒත් එක්ක වෙන අනිත් කිට් සෙට් එකත්. ඉතින් මෙන්න මේකටත් ඉතින් ඔයාලා දැන් ඉඳන්ම ජෙම් රෙඩි කරලා තියාගන්න. ඉතින් මේක ළඟදිම එන්න තියෙන ඉවෙන්ට් එකක්. ඉතින් ආපහු ඔයාලට ස්පින් කරලා ගන්න පුළුවන්. ඉතින් එක්ස්චේන්ජ් කරගන්න පුළුවන්. ඉතින් මෙතන කිට් එක. ඊළඟට බලන්න පුළුවන් ඉතින් මෙන්න මේ ඇනිමේෂන් එක. ඉතින් මෙන්න මේ ඇනිමේෂන් එකත් ඉතින් අපිට මෙන්න මේ විදිහ ෆේඩඩ් වීල් ඉවෙන්ට් එකකට තමයි එන්න තියෙන බලන්න පුළුවන්. ඉතින් ඒ ඉවෙන්ට් එක ඩිසයින් වෙලා තියෙන හැටි. ඉතින් ඒ ඉමෝට් එක නම් පහරක් නෑ මචං. හරි දන්නේ නෑ පුටුවක ඉඳන් ඉඳලා අමුතු සීන් එකකට එන එකක් තමයි තියෙන්නේ. ඊළඟ ඉතින් සුපිරිම සුපිරි ඇනිමේෂන් එකක් ඉතින් එන්නේ ෆේඩඩ් වීල් ඉවෙන්ට් එකට මචං. ඉතින් තාම දිනයක් කන්ෆර්ම් නෑ. ඒක දිනයක් දැනගත්තාම මං ඔයාලට කියන්නම්. ඊළඟට බලන්න පුළුවන් යන මෙන්න මේ ෆිස්ට් ඉවෙන්ට් එක. ඉතින් මෙන්න මේ 9 ඇනිවර්සරි එකත් එක්ක තමයි මෙන්න මේ ෆිස්ට් එක එන්න තියෙන්නේ අපිට. ෆේඩඩ් වීල් ඉවෙන්ට් එකට තමයි ඉතින් මචං මෙන්න මේක එන්න තියෙන්නේ. ඉතින් මෙන්න මේක යාළුවනේ ඉතින් මේ මාසේ 15 වෙනිදා පාන්දර එකමාරට ඉතින් අපේ සර්වර් එකට එන්න තියෙන සුපිරිම ඩිසයින් කරපු ෆිස්ට් එකක් බලන්න පුළුවන්. ඉතින් ගතිරම ඩිසයින් කරලා තියෙන එකත්. ඉතින් ඒක ගන්නත් ඔයාලට ඉතින් ඩයමන්ඩ් 1600ක් යනවා. ඉතින් ලක් එක තිබ්බට ඩයමන්ඩ් 9 ගුණක් ගන්න පුළුවන්. ඊළඟට බලන්න පුළුවන් ඉතින් යාළුවනේ අගෝස්තු මාසේ බූය පාස් එක. මෙන්න මේ විදිහට බලන්න පුළුවන්. ඒකත් සුපිරිම ඩිසයින් කරලා තියෙනවා. ඒකේ ෆීමේල් බන්ඩල් එක මෙන්න මේ විදිහට බලන්න පුළුවන්. Apple Day කියලා වගේ තමයි ඒකේ නම නම් තියෙන්නේ බූය පාස් එකේ. එන්න ඒකේ ෆීමේල් කිට් එක බලන්න පුළුවන්. ඉතින් ලෙවල් එකෙන් හම්බ වෙන ෆීමේල් කිට් එක බූය පාස් එක දැම්මොත් මේක ගන්න පුළුවන් ඔයාලට. ඉතින් ඊට පස්සේ බලන්න පුළුවන් ලෙවල් 10 මෙන්න මේ වගේ බැක් පැක් එකක් හම්බ වෙනවා. ඉතින් මෙන්න මේක බූය පාස් එක දාපු නැති අයටත් ගන්න පුළුවන්. ඊළඟට බලන්න පුළුවන් යාළුවනේ ඉතින් ලෙවල් 20 මෙන්න මේ වගේ බැනර් එකක් හම්බ වෙන්න තියෙනවා. බූය පාස් එක දාපු නැති කට්ටියටත් ඒක ගන්න පුළුවන්. ඊට පස්සේ බූය පාස් එක දාපු කට්ටියට ඉතින් මෙන්න මේ වගේ ජිප් එකට ස්කින් එකක් හම්බ වෙන්න තියෙනවා ලෙවල් 20න්. ඒකත් සුපිරියක් තමයි. ඊට පස්සේ යනවා ලෙවල් 30න් ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ග්‍රැනයිට් ස්කින් එකක් ඒක ගන්න පුළුවන්. ඉතින් බූය පාස් එක දාපු කට්ටියට විතරයි. ඒකත් සුපිරියට ඩිසයින් කරලා තියෙන බලා ගන්න පුළුවන්. හරි, ඊළඟට බලන්න පුළුවන් යාළුවා මෙන්න මේ වගේ ලූට් බොක්ස් එකක් හම්බ වෙන්න තියෙනවා ලෙවල් 40න්. ඒකත් ගන්න පුළුවන්. ඉතින් බූය පාස් එක දාපු කට්ටියට විතරයි. ඊළඟට බලා ගන්න පුළුවන් යාළුවා ඉතින් ලෙවල් 50න් මෙන්න මේ වින්චෙස්ටර් එකට ඉතින් ගන් ස්කින් එකක් හම්බ වෙන්න තියෙනවා. ඉතින් ඒක බූය පාස් එක දාපු කට්ටියට පර්මනන්ට්ම ගන්න පුළුවන්. ඉතින් ඒ වින්චෙස්ටර් ගන් ස්කින් එකත්. ඉතින් බූය පාස් එක දාපු නොදාපු ඔක්කොට ඉතින් මෙන්න මේ වගේ ඇවටාර් එකක් ගන්නත් පුළුවන්. ඉතින් ඊළඟට බලන්න පුළුවන් ඉතින් යනවා ලෙවල් 60න් මෙන්න මේ විදිහට පිහියට ස්කින් එකක් ගන්න පුළුවන්. ඉතින් බූය පාස් එක දාපු අයට ඒකත් ඉතින් සුපිරියට ඩිසයින් කරලා තියෙනවා. ඊළඟට බලන්න පුළුවන් ඉතින් යනවා ලෙවල් 70න් ඉතින් මෙන්න මේ විදිහට බැක්පැක් එකක් හම්බ වෙන්න තියෙනවා. ඒකත් ඉතින් සුපිරියට ඩිසයින් කරලා දෙනවා. ඒක ගන්නත් පුළුවන් ඉතින් බූය පාස් එක දාපු අයට විතරයි. ඉතින් ඊළඟට බලන්න පුළුවන් ඉතින් බූය පාස් එක දාපු නොදාපු ඔක්කොට මෙන්න මගේ ග්ලාස් සන්ග්ලාස් එකක් හම්බ වෙන්න තියෙනවා. ඊළඟට බලා ගන්න පුළුවන් ඉතින් යනවා ලෙවල් 80 මෙන්න මේ වගේ මොකද්ද හාස්‍යයෙන් බහින එක මොකද්ද අන්න ස්කයි බෝඩ් එකක් හම්බ වෙන්න තියෙන ලෙවල් 80න්. ඒකත් බූය පාස් එක දාපු නොදාපු ඔක්කොටම ගන්න පුළුවන්. ඊළඟට බලා ගන්න පුළුවන් ඉතින් යාළුවෝ මෙන්න මේ වෝල් එක අපිට හම්බ වෙන්න තියෙනවා ලෙවල් 90න්. ඒකත් ඉතින් සුපිරියට ඩිසයින් කරලා තියෙන බලන්න පුළුවන් ඇපල් කපලා වගේ සීන් එකකට. ඒකත් ඉතින් සුපිරියක් තමයි. ඉතින් ඒක ගන්න පුළුවන් ඉතින් බූය පාස් එක දාපු අයට විතරයි. ඊළඟට බලන්න පුළුවන් ඉතින් යාළුවෝ ලෙවල් 100 මෙන්න මේ මේන් බන්ඩල් එක ඉතින් අපිට ගන්න පුළුවන්. ඉතින් ඒක ගන්න පුළුවන් බූය පාස් එක දාපු අයට විතරයි. ඉතින් එන්න ඒකත් සුපිරියට ඩිසයින් කරලා තියෙන බලන්න පුළුවන්. ඉතින් මචං මෙන්න මේ අයිටම් ටික ගන්න ඉතින් අගෝස්තු මාසේ බූය පාස් එක දාන්න කියලා ඔයාලට මතක් කරනවා. ඉතින් සුපිරිම සුපිරි බූය පාස් එකක් තමයි. ඉතින් යාළුවෝ ඉතින් මෙන්න අදට ඉතින් වීඩියෝ එක මෙතනින් ඉවරයි. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා වීඩියෝ එක ලයික් එකක් දාලා ඉතින් තාම මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් කරලා තියාගන්න. ඉතින් හැමදාම මේ වගේ වීඩියෝ බලන්න..